ඔයා මොන්ටිසෝරි ගිහිලා තියෙනවද? ඔයා මොන්ටිසෝරි ගිහිල්ලා තියෙනවා නම් ඔයා හදලා ඇති කොලාජ් චිත්‍ර. මොනවද කොලාජ් චිත්‍ර කියන්නේ? මොන්ටිසෝරි ගියා නම් දන්නවා. චූටි චූටි කොළ කැලි ඉරලා අලවන එක. අන්න හරි. චූටි චූටි කොළ කැලි අලවලා හදන්නේ අර ගිරව් නේද? වට්ටක්කා ගෙඩි, අඹ ගෙඩි හදලා ඇති. ඩිජිටල් ඉමේජ් එකකදී පික්සල් එකක් කියන්නේත් කොලාජ් චිත්‍රයක තියෙන ආන් අර පොඩි කොළ කෑල්ලක් වගේ. හරිනේ. එතකොට කොලාජ් චිත්‍රයක් කුඩා කුඩා කොළ කෑලි ගොඩකින් හැදිලා තියෙනවා වගේ. ඩිජිටල් ඉමේජ් එකක් හැදිලා තියෙන්නේත් ආන් එහෙම කුඩා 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 පික්සල්ස් ගොඩකින්. කොලාජ් චිත්‍රයක් ලස්සන අර කොළ කෑලි කුඩා වෙන තරමටද ලොකු වෙන තරමටද? කුඩා වෙන තරමට ලස්සන. ඒ වගේ තමා ඩිජිටල් ඉමේජ් එකකුත් ලස්සන වෙන්නේ ඒකේ තියෙන පික්සල්ස් ප්‍රමාණය වැඩි වෙද්දි. පික්සල්ස් ප්‍රමාණය වැඩි වෙනවා කියන්නේ number of pixels ගාන වැඩි වෙනවා කියන්නේ. පික්සල්ස් ප්‍රමාණය වැඩි වෙනවා කියන්නේ size of a pixel. Pixel එක සයිස් එක කුඩා වෙනවයි කියන එක..